subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. සිංගර් සික්සැක් මැෂින් එක ගැන නිතරම මට යොමු වෙන ගැටලුවක් තමයි රෙද්ද හරියට ෆීඩ් කරන්නේ නැහැ කියන එක. කියන්නේ මානකොට රෙද්ද පිටිපස්සට හරියට යන්නේ නැහැ. අතින් අදින්න ඕනේ කියන එක. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ රෙද්ද පිටිපස්සට හරියට අදින්න නැති වෙලාවට කරන්න ඕනේ මොනවද? ඒක කරන්නේ කොහොමද? හරි. දැන් යමු වීඩියෝ එකට. රෙද්ද පිටිපස්සට යනවා හොරයි නම් ඉස්සෙල්ලාම බලන්න පුට් එකේ යට තුවාල වෙලාද කියලා. පුට් එකේ යට තුවාල වෙලා තියෙනවා නම් රෙද්ද පිටිපස්සට යන එකට බාධාවක් වෙනවා. දැන් මේ පුට් එකක් ටිකක් තුවාල වෙලා තියෙන්නේ. මේ වෙලාවට අපිට පුළුවන් පුට් එක මාරු කරලා අලුත් පුට් එකක් දාන්න. ඉතින් මේ විදිහට පුට් එකේ යට තුවාල වෙන්නේ මැෂින් එකේ මොන හරි රෙද්දක් මහලා ඉවර වුණාම රෙද්ද ඉවර වුණාම මැෂින් එක නවත්තලා පුට් එක උස්සලා එළියට ගන්නේ නැතුව දිගින් දිගට මැෂින් එක පාගලා තව ටිකක් දිගට නූල එළියට අරගෙන රෙද්ද අහක් කරගන්න උත්සාහ කරන නිසා. ඒ හින්දා ඒ වැඩේ කරන්න එපා. රෙද්ද මෙහිලා ඉවර වුණාම තවදුරටත් මැෂින් එක පා ගන්න නැතුව පුට් එක උස්සලා නූලෙන් ඇදලා රෙද්ද එළියට ගන්න. මෙතනදී දැන් මේ පුට් එක ගෙවෙනවා වගේම ෆීඩොග් එකත් ගෙවෙනවා. ඒක නිසා මැෂින් එකේ රෙද්ද ඉවර වුණාම තවදුරටත් ඉදිරියට මහලා නූල එළියට ගන්න නැතුව පුට් එක උස්සලා අතින් යදලා නූලයි රෙද්දයි එළියට ගන්න. ඊළඟට බලන්න පුට් එකෙන් ෆීඩොග් එක අතරේ තියෙන රෙද්දට දෙන ප්‍රෙෂර් එක මොන වගේද කියලා. දැන් මේ බලන්න ඔයගොල්ලන්ට පේනවා ඇති මේ රෙද්ද පුට් එක ඇතුලෙන් තියලා ඒට මෙහෙට ගන්නකොට තද නැහැ. බුරු. ඒ කියන්නේ පුට් එකෙන් ෆීඩොග් එක උඩ රෙද්ද හරියට තල්ලු කරන්නේ නැහැ. එතකොට අපිට පුළුවන් මෙන්න මේ විදිහට ෆුට් බාර් එක උඩ ඇනෙන් බුරුල් කරලා තරමක් දුරට ෆුට් බාර් එක පාටට පාස් කරලා ෆුට් බාර් එකේ ඇණය නැවත වරක් තද ගන්න. මේ විදිහට ෆුට් බාර් එක පහළට ගෙනාපුවාම ප්ලේට් එකේ ෆුට් එකයි අතරේ තියෙන ඉඩ ප්‍රමාණය යම්කිසි ප්‍රමාණයකට අඩුවීමක් වෙනවා. එතකොට ටිකක් මහත රෙද්දක් වගේ ඇතුළට දාලා මහ ගන්න ඇතුළට දාගන්න අමාරු වෙන නිසා ගොඩාක් පාස් කරන්න එපා. බොහොම සියුම් ප්‍රමාණයක්. ඒ කියන්නේ අපි හිතමු මිලිමීටර් එකක් විතර වගේ පාස් කරගන්න. එතකොට රෙද්ද ඉස්සරහට ඇදගෙන යන්නේ නැති ප්‍රශ්නෙට එක්තරා දුරකට විසඳුමක් ගන්න පුළුවන්. හැබැයි මේ විදිහට ෆුට් බාර් එක පහතට පාස් කරා කියලා ඔයාගේ ෆීඩොග් එක සහ ඒ පුට් එක ගෙවිලා තියෙනවා නම් වරද 100%ක් නිවැරදි වෙන්නේ නැහැ. ඒ වෙලාවට ෆීඩොග් එක සහ පුට් එක මාරු කරන්නම වෙනවා. ඊළඟට හොඳින් බලන්න ඔයාගේ ෆීඩොග් එකේ දැඩි ටික ගෙවිලාද කියලා. දැඩි ගෙවිලා නම් මේ ෆීඩොග් එක හයි කරලා තියෙන මේ ඇන දෙකෙන් ගලවලා අලුත් ෆීඩොග් එකක් යොදලා ඔයාට රෙද්ද පිටිපස්සට යනවා හොරලෙදී හදාගන්න පුළුවන්. සමහරක් වෙලාවට ෆීඩොග් එක ගෙවිලත් නැහැ. නමුත් රෙද්ද පස්සට යන්නේ නැහැ. අන්න ඒ වගේ වෙලාවට බලන්න ප්ලේට් එකෙන් උඩට ෆීඩොග් එක හරියට එනවද කියලා. ඒ කියන්නේ ෆීඩොග් එක අනවශ්‍ය විදිහට පහතට ගිහිල්ලාද කියලා බලන්න. සාමාන්‍යයෙන් අපි බලනකොට මෙන්න මේ වගේ උඩට හොඳට දැටි ඇවිල්ලා තියෙන්න ඕනේ ප්ලේට් එකෙන් උඩට. ඉතින් ඒ වැඩේ වෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම අපිට නිගමනය කරන්න පුළුවන් ෆීඩොග් එක ෆීඩ් බාර් එකෙන්ම පාස් වෙලා කියලා. එතකොට අපිට පුළුවන් මෙන්න මේ ඇනේ 10 අතුරෙන් බුරුල් කරලා ඒ ඇනේට එහා පැත්තෙන්, ඒ කියන්නේ ඇනේ හයි වෙලා තියෙන ඇනේට ප්‍රැක්ටිස් ගෲප් නීමක් දාලා ඒ ඇනය කරකවල ඒක ඇසෙන්ටික් කරන ඇනයක්. ඒ කියන්නේ ඒ ඇනේ එක පැත්තකට බර වෙලා තියෙන්නේ. එතකොට අපිට ඒක කරකවනකොට දැන් අපිට පේනවා ඇති මේ ෆීඩ් බාර් එක ඉස්සෙනවා පාස් වෙනවා. ඊට සමානව ෆීඩොග් එකත් ප්ලේට් එකෙන් උඩට යන එක අඩු වෙනවා වැඩි වෙනවා. දැන් අපිට පේනවා ඇති මේ අපි මේ පහලින් යන්නේ කරකවනකොට මේ විදිහට පේනවා. එතකොට අනවශ්‍ය විදිහට ප්ලේට් එක උස්සගෙන උඩට එන්නේ නැතුව උඩරිම උඩට ෆීඩොග් එක උස්සලා තියලා මේ ඇනේ කරකවලා උඩට ෆීඩොග් එක උඩරිම අරගෙන අපිට පුළුවන් නැවත වරක් යතුරකින් 10 යතුර මේ නට් එක හොඳට තද කරන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ මැෂින් එකේ ෆීඩොග් එක අවශ්‍ය උඩරිම උසට ඇඩ්ජස්ට් කරලා තියාගන්න.
එතකොට රෙද්ද පස්සට යන්නේ නැති වෙදී හරියනවා. රෙද්ද පසුපසට යන්නේ නැහැ. එහෙම නැත්නම් රෙද්ද ඉස්සරහට එනවා. ඒ කියන්නේ අපි මහනකොට රෙද්ද පිටිපස්සට යන්නේ නැතුව අපේ පැත්තට එනවා. අන්න එහෙම වුණොත් අපිට පුළුවන් මේ feeding acentric bearing එකෙන් ඔයගොල්ලන්ට පේනවා තමයි කරකවනකොට මේ එක පැත්තකට බර වෙලා තියෙන්නේ. මේ කට්ට දෙකක් තියෙනවා එතන shaft එකේ. ඒකේ එක කට් එක තමයි feeding bearing එක ඇනෙන් හිර වෙලා තියෙන්නේ. ඉතින් මේ ඇනේ බුරුල් වෙලා සම්පූර්ණයෙන්ම කැරකිලා අනිත් පැත්තේ තියෙන කට් එකට ගිහිල්ලා හිර වුණොත් මැෂින් එකේ රෙද්ද යන්නේ ඉස්සරහට නෙමෙයි පිටිපස්සට. එහෙම නැත්නම් සමහරක් වෙලාවට මෙතනින් මේ ඇනේ බුරුල් වෙලා වෙන තැනකට ගිහිල්ලා නැවතිලා තියෙන්න පුළුවන්. එතකොටත් රෙද්ද හරියට පස්සට යන්නේ නැහැ. ඉතින් ඕගලන්ට මේ ඇණයෙන් පුළුවන් රෙද්ද පස්සට යන්නේ නැතුව ඉස්සරහට එනවා නම් හෝ එහෙම නැත්නම් හරියට රෙද්ද පිටිපස්සට යන්නේ නැත්නම් ඇඩ්ජස්ට් කරගන්න. මේක ඇඩ්ජස්ට් කරනකොට හොඳින් මතක තියාගන්න මේ මේන් ෂාෆ්ට් එකට වම් පැත්තෙන් හයි වෙනවනේ ටේක් අප් ලිවර් එක. අන්න ඒ කොටසේ ඒ කියන්නේ වම් පැත්තේ තියෙන මේන් ෂාෆ්ට් එකේ වම් පැත්තේ ටේක් අප් ලිවර් එක හයි වෙන තැන තියෙනවා රවුන්ඩ් ස්වභාවයකට තිබිලා උසට. ඒ වගේම එක තැනක් කෙලින් කියන්නේ සිරස් විදිහට කපලා දැන් ඔබට පේනවාද වම් පැත්තේ සම්පූර්ණ කොන බැලුවොත් මේ ඇනේ තියෙන්න ඕනේ කට් එක ෂාෆ්ට් එකේ කෙලින් අතට හැඩේ රවුමට නැතුව කෙලින් තියෙන තැන. දැන් මම මේ මෙන්න මෙතන තියෙන්න ඕනේ මෙන්න මෙතෙන්ට කෙලින්. අන්න එහෙම රවුමට පින් එකත් එක මේ තියෙන්නේ මෙන්න මෙතෙන්ට කෙලින් තියෙන කට් එකට තමයි මෙන්න මෙතෙන්ට කෙලින් තමයි මේ තියෙන කට් එකට තමයි feeding acentric bearing එක තද වෙන්න ඕනේ මෙතෙන්ට කෙලින්. මෙන්න මේකට කෙලින්. හරි පැහැදිලිනේ? අන්න ඒ විදිහට තද කරාමත් නිවැරදි විදිහට ඔයගලන්ට පුළුවන් රෙද්ද පස්සට යන එක හෝ රෙද්ද ඉස්සරහට එන එක තීරණය කරන්න සහ හරියට රෙද්ද යන්නේ නැත්නම් ඇඩ්ජස්ට් කරගන්න. මෙතනින් බොහෝ විට වෙනස් වෙන්නේ නැහැ. නමුත් මොනවා හරි හේතුවක රෙද්ද ආපිට එනවා නම් ඔයගලන්ට මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් මම ඊළඟට අරගෙන එන්නම් normal machine එකේ. ඒ කියන්නේ black head එකේ රෙද්ද පස්සට යන එක හොර වෙනකොට හදාගන්නේ කොහොමද කියලා. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.